ආයුබෝවන් 2021 රිවිෂන් වැඩපිළිවෙල දැනුවත් කිරීමේ වීඩියෝවත් එක්ක තමයි ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ. මට ඇත්තටම මේ වගේ වීඩියෝ එකක් කරන්න කියලා ගොඩක් ළමයිගෙන් ඉල්ලීම් ලැබුණා. සර් කොහොමද දැන් ඊළඟ අපි රිවිෂන් එක කොහොමද කරන්නේ? මොකද්ද ප්‍රෝග්‍රෑම් එක? ඒ ගැන දැනුවත් කිරීමේ වීඩියෝවත් එක්ක තමයි ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ. දැන් ළමයි මුළු ලෝකයටම අභියෝගාත්මක කාල සීමාවක් තමයි මේ ලැබිලා තියෙන්නේ. එතකොට අපිට 2021 ඉලව සඳහා ඉතිරි වෙලා තියෙන තව සති 36ක් වගේ කාල සීමාවක්. එතකොට මේ සති 36 ඇතුලේ අපි ඊළඟට එන ඉලව භාගයට සූදානම් වෙන්න ඕන. අපිට ඉතිරි වෙලා තියෙන සති 36ක් වගේ ප්‍රමාණයක් මාස 9ක කාලයක්. සාමාන්‍යයෙන් අපි රිවිෂන් එකක් මාස 11ක් වගේ කාල සීමාවක් කරනවා. නමුත් මේ පාර විභාගයට මුහුණ දෙන ළමයට තියෙන්නේ මේ මාස 9ක කාල සීමාව නැත්නම් සති 36ක කාල සීමාව. එතකොට මේ වෙද්දී කොරෝනා සහරාන්ගේ සිද්ධිය මේ සියල්ල නිසාම පීඩාවට පත්ලා ඉන්න 2021 ළමෙක් මේ වෙද්දී සබ්ජෙක්ට් එක දියාරු කරගෙන ඉන්න ළමෙක් නැත්නම් 2021 පළමු වතාවට දෙවන වතාවට තුන්වන වතාවට මුහුණ දෙන ළමෙක් කොහොමද මේ සති 36 මේක සාර්ථක කරගන්නේ? කොහොමද කෙමිස්ට්‍රි වලට W එකේ ඉන්න අඩියම ඉන්න ළමෙක් කොහොමද ඒකට එන්නේ කියන ප්‍රශ්න ගොඩක ළමයි මේ වෙද්දී ගොඩාක් දෙනෙක් ඉන්නවා. එතකොට මේ හැමෝටම හරියන විදිහට මම කාල සීමාවක් අරගෙන මගේ රිවිෂන් වැඩපිළිවෙල මේ වෙද්දී සකස් කරලා අවසන්. එතකොට ඒ සම්බන්ධව දැනුවත් කිරීමේ වීඩියෝවත් එක තමයි මේ ඔයා එකතු වෙලා ඉන්නේ. ඇත්තම ළමයි අපි ගිය අවුරුද්ද කරපු රිවිෂන් එක සම්බන්ධව අවධානය යොමු කළොත් මම හිතන්නේ මගේ පන්තිර සම්බන්ධුණු ළමයි ඒ සම්බන්ධ සාක්ෂි දරාවි කරන්න තියෙන 100%ක් වැඩ සම්පූර්ණ කරලා පාස් පේපර්ස් කරලා ළමයිව ඉතාමත් හොඳින් අපි පන්ති ඇතුළෙම විෂය කාරණා ටික පාඩම් කරවලා විභාගයට යොමු කෙරෙව්වා. ඉතින් ඊටත් වඩා අභියෝගාත්මක කාල සීමාවක් තමයි දැන් එළඹිලා තියෙන්නේ. ඒක නිසා සියලු දේවල් එක්ක අංග සම්පූර්ණව මේ වැඩේ මේ සති 36 කොහොමද කරන්න කියලා මේ වෙද්දි අපි මම ප්ලෑන් කරලා අවසන් කොහොමද මේ වැඩේ කරන්න කියලා. එතකොට මතක තියාගන්න මම මේ කියන හැම කාරණාවක්ම ඉතාමත් හොඳින් අහන් ඉන්න. මොකක්ද දැන් අපි කරන්න කියලා 2021 රිවිෂන් එකේ වැඩ පිළිවෙලත් එක්ක පළවෙනි දේ තමයි අපිට තියෙන සති 36 කාල සීමාව. මේ සති 36 කාල සීමාව යටතේ මම හැමදාම මගේ රිවිෂන් පන්තිවලදී අවධානය යොමු කරන්නේ W එකේම ඉන්න ළමයි කොහොමද ඒකට ගේන්නේ? W එකේම ඉන්න ළමයි, ඒ කියන්නේ මේ විදිහ සබ්ජෙක්ට් එක සම්පූර්ණයෙන්ම වැටිලා අඩියම ඉන්න ළමයි කොහොමද නැගිටලා ඒකට එන්නේ? අන්න ඒක සම්බන්ධව තමයි මම හැම වෙලෙම ඉගැන්වීම් කටයුතු වලදී මම අවධානය යොමු කරන්නේ. ඒ කියන්නේ W එකේ ඉන්න ළමෙක්ව S එකකට ගන්න, C එකකට ගන්න නෙමෙයි. W එකේ ඉන්න කෙනාව කොහොමද A එකකට ගන්න? ඒ සඳහා තමයි මම හැම වෙලෙම වැඩ පිළිවෙල දියත් කරන්නේ. එතකොට W එකේ ඉන්න ළමෙක් A එකකට එන්න අපිට ඉතිරිලා A එකකට ගන්න අපිට ඉතිරි වෙලා තියෙන්නේ මේ සති 36ක කාල සීමාව විතරයි. මේ සති 36 කොහොමද මුළු සිලබස් එකක් සම්පූර්ණයෙන්ම උගන්නලා පේපර්ස් කරලා පාස් පේපර්ස් කරලා කොහොමද මේ දේවල් ටික හරියටම සම්පූර්ණව කරන්නේ, අංග සම්පූර්ණව කරන්නේ? සර් ඒක පොරොන්දු වුණාට සර්ට කරන්න පුළුවන් වෙයිද? ළමයි ඒක කරන වැඩපිළිවෙලක් එක්ක තමයි මම අද ඔයාලට මේ වීඩියෝ එක්ක ඔයාලට මුණ ගැහිලා තියෙන්නේ. ඒතර මම මගේ රිවිෂන් වැඩසටහන ප්‍රධාන කොටස් තුනකට වෙන් කරනවා. මගේ මේ රිවිෂන් වැඩසටහන ප්‍රධාන කොටස් තුනයි. එකක් තමයි අපි නිල අඩවියක් ඔස්සේ තමයි මේ රිවිෂන් එක සිද්ධ කරන්නේ. උදාහරණයක් විදිහට ගම්පහ සුසිප්පන් ආයතනයේ ළමයෙක් නම් www.susippan.lk එක හරහා ඒ ළමයා මේ රිවිෂන් වැඩසටහනත් එක්ක සම්බන්ධ වෙනවා. එතකොට ගාල්ල හෝ නුගේගොඩ හෝ ලංකාවේ ඕනෝ පැත්තක ළමයෙක් නම් ඒ සම්බන්ධ වෙන වෙබ් අඩවිය මොකද්ද කියලා මම දැනුවත් කරනවා. එතනදී වැදගත්ම දේ තමයි ළමයි මේ සියලු විස්තර කිරීම මේ දැනුවත් කිරීම ඔයාලට පහළ මේ වීඩියෝ එකේ පහළ ලින්ක් එකක් දෙනවා අපේ Telegram group එකේ. ඒකත් එක්ක ඔයාලා අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙන්න. මොකද ඒක හරහා තමයි වැඩිදුර දැනුවත් කිරීම කරන්නේ. අද මේ හඳුන්වා දීමේ වීඩියෝ එකක් ඔයාලට මේ තියෙන්නේ. එතකොට දැන් මේ වෙබ් අඩවිය හරහා තමයි මේ රිවිෂන් වැඩසටහන දිගහැරෙන්නේ. එතකොට අපි ප්‍රධාන වශයෙන් මේක හරහා ක්‍රමානුකූලව ඔයාට පාඩම් මාලාව උගන්වනවා. මොකද ළමයි කෙමිස්ට්‍රි වල පිළිවෙලකට ඉගෙන ගත්තොත් තමයි පාඩම් ටික W එකේ ඉන්න කෙනෙක්ට උනත් ඒකට යන්න පුළුවන් වෙන්නේ. එතකොට පිළිවෙලට පාඩම් ටික
උගන්වන. නමුත් එතකොට තියෙන ගැටලුව තමයි අපිට සති වලින් තියෙන 36. එතකොට අපි මේ පාඩම් මාලාව කරද්දී අපිට ලැබෙන කාල සීමාව අඩු නිසා මම මීට සමගාමීව YouTube එක හරහා ඔයාලට වෙනමම එක සතියේ පාඩම් දෙකක් හෝ පාඩම් දෙකක් සමාන්තරව කරගන්න පුළුවන් වෙන විදිහට වෙනමම වැඩ පිළිවෙලක් මම YouTube එක හරහා ගේනවා. එතකොට ප්‍රධාන වශයෙන් මේ අඩවිය හරහායි ඔයාලට රිවිෂන් වැඩසටහන දිගහැරෙන්නේ. ඒකට සමගාමීව YouTube එක හරහාත් මම පාඩමක් ඔයාලට උගන්වනවා. ඊට අමතරව ඔයාට මේ රිවිෂන් එක ඇතුලේ papers model papers සම්පූර්ණයෙන්ම සාකච්ඡා වෙනවා. එතකොට ඒ සම්බන්ධව ආයේ ඔයාට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. model papers මේ තරහා අපි සාකච්ඡා කරනවා. ඊට අමතරව past papers YouTube එක හරහා අපි සාකච්ඡා කරනවා. එතකොට ප්‍රධාන වශයෙන් web අඩවිය හරහා අපි revision program එකට ඒකට සහාය වෙන අමතර පාඩමත් YouTube එක හරහා කරනවා. එතකොට model papers සාකච්ඡාව අපි කරනවා. ඊට අමතරව past papers අපි YouTube එක හරහා සාකච්ඡා කරනවා. එතකොට මේ දෙකේදීම ඔයාට මාව සජීවීව මුණ ගැහෙන්න සාකච්ඡා කරන්න ලැබෙන්නේ නැති නිසා මම ඔයාගේ වැඩසටහනේ තුන්වෙනි අංගයේ විදිහට YouTube ඔස්සේ මම live ඔයත් එක්ක සම්බන්ධ වෙනවා. ඒක හැම සතියෙම අපි නියමිත කරගන්නා වූ දවසක ඔයාලට මම මේකේ model papers වල paper discussion එක ඊට පස්සේ අපි මෙතනදී ඔයාලට මේ පාඩම් උගන්වන්නේ ඇතිවන ගැටලු සම්බන්ධව අපි මෙතනදී ඔයත් එක්ක සාකච්ඡා කරනවා. එතකොට ඔයා වැදගත්ම දේ තමයි මේ සම්බන්ධව වැඩිදුර දැනුවත් කිරීම අපේ Telegram group එක හරහා සිද්ධ වෙනවා. ඒ නිසා ඔයාලා හැමෝම 2021 A-level ලියන්න නිමිතව ඉන්න first try, second try, third try හැමෝම පහත link එක ඔස්සේ ඒ Telegram group එකට එකතු වෙන්න. එතකොට අපි ගම්පහ සුසිප්පන් ආයතනයේ ළමයිට www.susippan.lk web අඩවිය ඔස්සේ හොටලේ නුගේගොඩ ගාල්ල සයන්ස් සෙන්ටර් හා ලංකාවේ ඕනම පළාතක ළමයිට අපි මොන වෙබ් අඩවිය ඔස්සේද කරන්න කියන එක ගැන ඉදිරියට දැනුවත් කරනවා. ඒක Telegram group එකට සම්බන්ධ වෙන්න. ඒතර මම ඒක දැනුවත් කරනවා. කොහොම හරි ඔයාලට සම්පූර්ණයෙන්ම මුළු සිලබස් එකම සති 36කින් ආවරණය කරගන්න ඉතාමත් ජයග්‍රාහී වැඩපිළිවෙලක් මේ වෙද්දිත් හදලා සම්පූර්ණ කරලා අවසන්. හරිද? එතකොට මේක ඇතුලේ ළමයි W එකේ ඉන්න ළමේ මේ W එකේ ඉන්න ළමේ කොහොමද මේ හිතට ගොඩනගන්නේ කියන එක සම්පූර්ණයෙන්ම අපි මෙතනදී අවධානය යොමු කළා තමයි මේ වැඩසටහන හදලා තියෙන්නේ. මොකද ළමයි අපිට ඉතිරිලා තියෙන සති 36ක් වුණාට ඒක ඇතුලේදී අපි වැඩ වැඩියෙන් කරලා ඔයාව ඒ හිතට ගේනවා මිසක් හරි කරන්න ඕන වැඩ බාගට කරලා ඒ හිතට ගන්න බෑ. මොකද අපිට සති ගාන කොහොම වුණත් අපිට ඒකට ඕන කරන දැනුම ඔයා ලබා ගන්නම ඕන. ඒක නිසා ළමයි ඒකට උවමනා කරන අංශ තුනකින් මම ඔයත් එක්ක ඔයාව ශක්තිමත් කරන්න එකතු වෙනවා. එතකොට ළමයි මේකට මම නියමිත පාසලනක් වල මුලින්ම දෙනවා. එතකොට මේ නියමිත පාසලන නොවයි ඔයා වැඩ කටයුතු කරන්නේ. එතකොට මගේ පන්තිර සම්බන්ධ වෙන ළමයි දන්නවා මම සතිය ගානේ වැඩ කරන පාසලන මාස්පතා කරන්නේ කොහොමද? කොහොමද අවසන් සද්දාහය වැඩ කරන්නේ කොහොමද? එක්සෑම් එක ටාගට් කරලා වැඩ කරන්නේ කොහොමද? මොල් පේපර් සාවරණය කරන්නේ කොහොමද? ඒ ඔක්කොම ටික ප්ලෑන් කරනවා වෙනමම. ඒ විදිහටම මේකටත් ප්ලෑන් එක හදලා ඉවරයි. එතකොට ළමයි ඔයාලා දැනුවත් වෙන්න ඕන වැඩත් දේ තමයි අපි නොවැම්බර් මාසේ මුල් සතියේ ඉඳන් දැනුවත් කරනවා මේ වැඩසටහන සම්බන්ධව Telegram group එක හරහා. ඔයාලා හැමෝම මේ පල්ලෙහා පෙන්වන link එකෙන් මේ Telegram group එකත් එක්ක එකතු වෙන්න. එතකොට ඒක හරහා මම ඔයාව දැනුවත් කරනවා. එතකොට අපි බලාපොරොත්තුෙන් ඉන්නවා නොවැම්බර් මාසේ පළවෙනි දවස් 8 ඔයාලට මේ website අඩවිය වලට නොමිලේ ව්‍යාපාරිචි වෙන්න ඉඩ සලස්සලා අපි ඔයාලට ඉගෙනීම් කටයුතු ආරම්භ කරන්න. ඒ කියන්නේ අපි දෙවෙනි සතියේ ඉඳන් නොවැම්බර් මාසේ දෙවෙනි සතියේ ඉඳන් ඔයාලට ඉගෙනීම් කටයුතු ආරම්භ කරනවා. එතකොට ඒ සම්බන්ධ වැඩිදුර විස්තර අපේ Telegram group එක හරහා ඔයාලව දැනුවත් කරනවා. දැනට ඔයා කරන්න ඕනේ මේ පණිවිඩයේ යාළුවන් අතර බෙදා දෙන්න. Telegram group එකට ඔයා අනිවාර්යයෙන්ම ඇඩ් වෙන්න. එතකොට අපේ revision වැඩපිළිවෙල මේ වෙද්දි අපි සකස් කරලා ඉවරයි. එතකොට ඒ revision වැඩපිළිවෙලත් එක්ක ඔයා එකතු වෙන්න. සති 36 ඔයාලට මේ හැම වැඩකටම තියෙන්නේ. මේ සති 36 දි මම ඔයාලට පොරොන්දු වෙනවා සියලු පාඩම්ක පිළිවෙලට වෙනදා උගන්වනවා වගේම උගන්වලා model papers, past papers සාකච්ඡා කරලා ඔයත් එක්ක live ඇවිල්ලා මේ වැඩේ සම්පූර්ණයෙන්ම
සම්පූර්ණ කරන්න මොකද දැන් මේ දෙකේදිම ළමයි ඔයත් එක්ක ඔයාව මට සජීවීව මුණ ගැහෙන්නේ නමුත් මම ඒකට ඔන්න ඔයාලට දෙන විසඳුම තමයි මම සතියට අනිවාර්යෙන් ඔයාට කලින් යෝජනා දාන දවසක් හැමෝටම පුළුවන් වෙලාවක මම ලයිව් ඇවිල්ලා ඔයත් එක්ක සාකච්ඡා කරනවා ප්‍රශ්න සාකච්ඡා කරනවා ප්‍රශ්න පත්‍ර නැත්නම් පාඩම් උගන්වද්දී ඇති වෙන ප්‍රශ්න සම්බන්ධ සාකච්ඡා කරනවා ඊළඟට ළමයි වැදගත්ම දේ තමයි මම මේ වැඩසටහන දැන් පටන් ගත්තයින් පස්සේ හරි අපි කොරෝනා වලින් පස්සේ අපි ආයතනවල විශේෂයෙන්ම සුසිපන් ගම්පහ රොටරි නුගේගොඩ ගාල් සයන්ස් සෙන්ටර් ආයතනවල සජීවීව පන්ති පටන් ගන්නවා එහෙම පන්ති පටන් ගද්දී ලංකාවේ විවිධ පැතිවලින් ළමයි මේ වැඩසටහනත් එක්ක එකතු වෙලා තියෙනවා එතකොට මම මේ ඔන්ලයින් වැඩපිළිවෙල දිගටම කරන් යනවා ඒක නවත්තන්නේ නැහැ එතකොට අර පන්තිවල මම මේ ඔන්ලයින් කරන රිවිෂන් එකේ නවත්තන තැන ඉඳන් තමයි රිවිෂන් පන්ති පටන් ගන්න. හරි. එතකොට අපි හිතමුකෝ අපි ජනවාරි මාසේ පටන් ගන්නවා කියලා කොරෝනා ප්‍රශ්නෙන් පස්සේ ජනවාරි මාසේ අපිට පන්ති පටන් ගන්න පන්ති කාමරේට ඇවිල්ලා පන්ති පටන් ගන්න පුළුවන් වුණොත් අපි මේ ඔන්ලයින් පන්ති නතර කරන තැන ඉඳන් තමයි මේ පාඩම යන්නේ. ඒ නිසා ඔයාලා මුල ඉඳන්ම මේ වැඩසටහනත් එක්ක සම්බන්ධ වෙන්න මේ කරන්නේ තවදුරටත් විස්තරාත්මකව අපි Telegram group එක තුලින් දැනුවත් කරනවා මේක ඇතුලේ ඔක්කොම විස්තර කියන්නේ මූලික වශයෙන් මම මේ ඔයාලට කිව්වේ මේක යන ක්‍රමයේ සම්බන්ධව එතකොට මතක තියාගන්න අපිට ඉතිරිලා තියෙන සති 36 අපි මේ සති 36 ඇතුලේ ශක්තිමත්ව ගොඩනගෙන්න ඕන මේ සති 36 ඇතුලේ අපි W එක මට්ටමින් ළමෙක්ව උනත් ඒකට ගන්න අපි වැඩසටහන මේ විදිහ හදලා ඉවරයි ඒ නිසා ඔයා ලංකාවේ මොන පළාතක හිටියත් ඔයාලට මේ ඔස්සේ සම්බන්ධ වෙන්න පුළුවන් එතකොට ගම්පහ සුසිපන් ආයතනයේ ළමයි susipan.lk කියන වෙබ් අඩවිය ඔස්සේ මම රොටරි නුගේගොඩ ගාල්ල සයන්ස් සෙන්ටර් සහ ලංකාවේ ඕනම පළාතක ළමයි කොහොම සම්බන්ධ වෙන්න ඕනි කියලා ඉදිරියේ දැනුවත් කරනවා ඒ ඔස්සේ මේක ආරම්භ වෙනවා ඒ ආරම්භ වෙද්දී ඊට සමගාමීව අපි ප්‍රධාන මේක අංග තුනක් ඔස්සේ තමයි යන්නේ ප්‍රධාන වශයෙන් වෙබ් අඩවිය ඔස්සේ මේ වැඩේ යන්නේ ඊට අමතරව ඒකත් එක්ක සමගාමීව YouTube එක හරහා ඔයාලට මම මේ වැඩසටහන දියත් කරනවා. එතකොට ඔයාලට පුළුවන් මේකත් එක්ක සම්බන්ධ වෙන්න මේ සම්බන්ධව ඔයාලට ඉදිරි දැනුවත් කිරීම Telegram group එක හරහා සිදු කරන නිසා ඔයා අනිවාර්යයෙන්ම පල්ලෙහා link එකේ දින Telegram group එකත් එක්ක සම්බන්ධ වෙන්න. හරි? එතකොට ලංකාවේ ඕනම පළාතක ළමයින්ට මේකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මොකද මේ වැඩසටහන කොරෝනා ඉවර වෙලා ආයතනවල පන්ති පටන් ගත්තා. දැන් උදාහරණයක් විදිහට හිතන්නකෝ ළමයෙක් එනවා අනුරාධපුරේ ඉඳන්. එතකොට අනුරාධපුරේ ඉඳන් සම්බන්ධ වෙන ළමයෙක්ට මේ ආයතන එකකටවත් එන්න බැරි වුණත් ප්‍රශ්නයක් නෑ. අපි ඔන්ලයින් රිවිෂන් වැඩසටහන අඛණ්ඩව දිගටම සිද්ධ වෙන නිසා ඒ ළමයට දිගටම ඔන්ලයින් එකේ ඒ රිවිෂන් එකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මේක තවදුරටත් කරන්නේ කොහොමද කියන එක මම ඉදිරි වීඩියෝ එකකින් ඔයාව දැනුවත් කරන්න. එතකොට දැනට ඔයා Telegram group එකට ඔයාලා එකතු වෙන්න හැමෝම පුළුවන් හැමෝටම මේක දැනුවත් කිරීම සිද්ධ කරන්න. හරි.